හරි කැමති ගිහන් අයට මොකද කියනවා මේ ලස්සන ප්‍රෝග්‍රෑම් එක බලනවනේ ගොඩක් ජනප්‍රිය පොඩි වැඩෝ පොඩි වැඩෝ ඔව් පොඩි වැඩෝ කියන්නේ මගේ ජීවිතේ මම කැමැත්තෙන්ම කරන වැඩසටහනක් ඒ කියන්නේ පං චූටි කාලේ මම දැකලා තියෙනවා මේ බිල් කොස්බි කියන රංගන ශිල්පියා ඔහු ලෝකේ එක්තරා කාලෙක වැඩිම මිලක් අය කරපු කලාකරුවා එතකොට ඔහු කරා කිඩ්සේස් කියලා ප්‍රෝග්‍රෑම් එකක් ඒ ප්‍රෝග්‍රෑම් එක බලලා තියෙනවා මම හරිම ආසාවෙන් මම ඒ කාලෙත් මගේ හිතේ තිබුණා කවදා හරි ලංකාවේ මේ වගේ වැඩසටහනක් කරන්න ඕනේ කියලා. නිෂ්පාදකවගේ දායකත්වයක් සැහැන වටිනවා. ඔව් ඉතින් වාසනාවට ඇත්තටම මට හිරු ආයතන ප්‍රධානීතුමාගේ ආරාධනාවෙන් මේ වැඩසටහන හම්බුණා. ඉතින් දැන් අපි වැඩසටහන් 100ක් විතර කරලා තියෙනවා. ඉතින් ඒ දී අපේ නිෂ්පාදකවරු සතුටුයි. පොඩි වැඩ ටිකක් හොඳම ටික ගෙනල්ලා මේක කොපි චැට් එකක් කරන්න. ඔව් ඔයාවත් ගෙනල්ලා. වැඩසටහනක් කරන එක හරි අමාරු ඉතින් අපේ නිෂ්පාදකතුමා චතුරමල්ලි සහ ඉතින් ඒ ඊට කලින් සම්බන්ධ වෙච්ච වටේ අවින්න හැමෝම ළමයි එක්ක වැඩ කරන එක තරමක් අපහසුයි ළමයි කොහෙලේ අඩයිද දන්නේ නැහැ කොහෙලේ හිනා වෙයිද දන්නේ නැහැ මූඩ් වෙනස් වෙයිද දන්නේ නැහැ සමහරවිට අපිට කලින් දවසේ හම්බෙන ළමයා නෙමෙයි දාට ඉන්නේ ප්‍රෝග්‍රෑම් එකට ඇවිල්ලා ටික වෙලාවකින් අඬන්න පටන් ගන්නවා සීනගෙන කුමාරයෝ